ආපන් ගමරාල නරකදමේ නහින දෙහින කාලේ සිල් ටිකක් ගත්තා. ගත්තට නම් වරද්දක් නෑ මුදලාලි. නමුත් ඔයා කරන්නේ කොහොමද? ඊටත් වඩා කාටිත් නෑ නේ. අයි බං ඔබට විකාරද? සිල් ගන්න මක්කට කාටි. උන්නාන්සේ කියන එක උපත් කියහන්කෝ. එතකොට සිල් නිකම්ම ලැබේවි. හා අයිවාද එහෙමද? එහෙම නම් බැරිය. කොයි එකටත් ගෙදර ගිහින් මහගෙටත් මේ බව කියලා දානටිහෙකු ලෑස්ති කරගෙන. නෑ නෑ මහගෙට මම කියන්න. උඹට දන් ටිකක් ලෑස්ති කරගන්න කියලා. උඹ ඔහොමම පිටපාරෙම ඵලයන්කො. හා හොඳයි එහෙනම් මම කොයි එකටත් යන්නේ. ඒ බම් මහගේ හනිකානික දාන ටිකක් ලෑස්ති කරා. අන්න ගමරාලාද සිල් ගන්න ගියා. අනේ වාසනාවන් කොච්චර හොඳ එකක් දෙද. හා මේ ඉන්නේ උන්නාන්සේ. ආයිබෝවන් ගමරාල. ආයිබෝවන් ගමරාල. මේ කුම මේලා කොහටද? මේ වයිතාලම. මොකද මේ ආවේ? මේකට පිස්සු. මේකට පිස්සු. ඇබිත්තියෝ මුව තලාල එලෝපිය. ඇබිත්තියෝ මෙන්න මේකට තලාපියා. ගහපන් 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 ගහපන්. අනේ දාන්න දෙපෝ දාන්න දාන්න දෙපෝ. අනේ අම්මෝ මාන ආපි මාන ආපි. මාගේ මාගේ කොමේ යෝදි. ඕ යෝදි. මොකද මේ හනිකානික ආවේ සිල් ගත්තද? සිල් ගත්ත ගත්තා. අපච්චියෝ දුවලා දුවලා හතර හන්දිත් පල නැ. එක් මිනිහට පැදුරක් කියලාපන්. මාගේ හැමදාම උඹ සිල් ගන්නවට උඹට ත්‍යාගෙ දෙන්න එපා. මේ එක දවස සිල් අරගත්තා. මට මෙච්චර අමාරු. අනේ අම්මන්ඩෝ ඉඳගන්න පදිරක් කියලා හපන්. ඉතින් නම් පණ තිය මම ගත්ත සිල් අදට පණ තියනකන් ඇති. සිල් ගන්න යසේ යෝදි එක්ක මගේ බාරි. සිල් ගන්න යසේ යෝදි එක්ක මගේ බාරි. මගේ බාරි අත සිරියාවි. මගේ බාරි හොඳ සිරියාවි. සිල් ගන්න යසේ යෝදි එක්ක මගේ බාරි. සිල් ගන්න යසේ යෝදි එක්ක මගේ බාරි. උදෙන් මදානි සදා ස්වාමි පුදා සීල ගනි. උදෙන් මදානි සදා ස්වාමි පුදා සීල ගනි. පුරාවි ප්‍රතිපatti යසගුණති බාරි. පුරාවි ප්‍රතිපatti යසගුණති බාරි. මගේ බාරි සිල් ගණ්ඩ මහයෝදි එක්ක මගේ බාරි. සිල් ගණ්ඩ මහයෝදි එක්ක මගේ. සමහරුන් සිල් අරන් හොඳටම රාට ගොරවා නිදන්නේ. සමහරුන් සිල් අරන් දුවගේ මගුල් ගැනමයි කියන්නේ. සමහරුන් සිල් අරන් වතු පිටි රකින සිහියෙන් සිටින්නේ. සමහරුන් සිල් අරන් හොඳ ඇති අනුන්ගේ දොස් හොයන්නේ. ඇයි මේ විගඩම් අම්මප ඇයි මේ විගඩම්? සිල් ගණ්ඩ යස යෝදි එක්ක මගේ බාරි. සිල් ගණ්ඩ මහයෝදි එක්ක මගේ බාරි. මගේ බාරි යස සිරියාවි. මගේ බාරි හොඳ සිරියාවි. සිල් ගණ්ඩ යස යෝදි එක්ක.